උඹ මේ පාර අල්ලන් ඉන්නේ නම් මරු අත්තක් හොඳේ. හැබැයි ඉතින් ඔය මොන අත්ත ඇල්ලුවත් අත්ත කඩාගෙන ඔළුවට වැටුණොත් සෙත්ත පෝච්චි. ඒ දිරච්ච අතු ඇල්ලුවා. මේක හොඳ හයි අත්තක්. ඔය මොන අත්ත වුණත් කොයි කාලෙක හරි දිරනවා බං. ඒ හින්දා පොඩ්ඩක් පරිස්සමෙන්. අත්තක් අල්ලගෙන ඉන්න ඔබට අත්තක් අල්ලගන්න බෑ කියලා අපි මොනව කරන්නේ? ඊර්ෂ්‍යා නොකර හිටපන්. වැඩේමයි. අනේ නිකන් පලයන් බං යන්න. මේ ඒක නෙවෙයි. සර් කොහොමද? වැද්දද? උඹට මොකටද නේද? මං උඹට මේ ටික හරි කිව්වේ උඹ මේකට ඉන්න එකේ හන්දා. ඔය තැන් තැන් වල ගිහලා කියවනවා එහෙම නෙවෙයි. වැඩේමයි දැන් දැන් කියවා. පාරෙන් කන්න. උලනවා උලනවා ඉවරයක් නෑ. දැන් උඹ ඔක ගෑවා කියලා සුදු වෙලා ඉන්නේ? නතු ආවේ කොහොමද දැන් කොහොමද? මේ උඹත් ගාලා බලන්න. අනේ මට එපා ඔය ජාතක. මට මේ ඉන්න විදිය හොඳට නෑ. අත්තක් අල්ලගන්න ඕන නම් පොත්ත ටිකක් සුදු කරගන්න. එතකොට තමයි මොන බර අත්තක් බිමට නැවෙන්නේ. උඹට තියෙන අමාරුව නම් මට නෑ. වරෙන් කන්න. නැත්තම් මං කනවා. එනවා එනවා හිටපන්.